මත්තේගොඩ නිවාස සංකීර්ණයේ 2C කලාපයේ නිවසක් විකිණීමට තිබෙනවා. ඉතාම හොඳ මට්ටමේ තිබෙන මෑතකදීත් නවීකරණය කර තිබෙන මෙම නිවස හදිසියේම විකිණීමට තීරණය කර තිබෙන්නේ එහි අයිතිකරුවන් විදෙස්ගත වීමට තීරණය කර තිබෙන නිසා. මේ නිවස ඉතාම නිදහස් පරිසරයක පිහිටා තිබෙන නිවසක්. නිවසට පැමිණීමට අඩි 15ක පමණ පුළුල් මාර්ගයක් තිබෙනවා. නිවාස සංකීර්ණයේ දෙපැත්තකින්ම මේ නිවසට ළඟා වෙන්න පුළුවන්. නිවසේ මිල විදියට අයිතිකරුවන් සඳහන් කරන්නේ ලක්ෂ 275ක්. ඔබට නිවස හිතට ඇල්ලුවොත් අයිතිකරුවන් එක්ක කතා කරලා තව ගාන එහෙ මෙහෙ කරගන්නත් පුළුවන්. මේ නිවස සම්පූර්ණයෙන්ම ටයිල් කරපු නිවසක්. නිවසේ කාමර දෙකක්, සාලයක්, කුස්සියක්, කුස්සියට ඇල්ලූ තවත් එළිමහන් කොටසක් වගේම වාහනයක් නැවැත්විය හැකි කොරිඩෝවකින්ද සමන්විතයි. සුඛෝපභෝගීව නිදහසේ ජීවත් වීමට කැමති පවුලකට මේ නිවස ඉතාමත්ම උචිතයි. කවුරු හෝ ගැනුම්කරුවෙක් සිටිනවා නම් මේ නිවසේ ඡායාරූප නරඹා නිවස පරීක්ෂා කිරීමට වෙලාවක් වෙන් කරවා දෙන්න පුළුවන්. මේ නිවසේ ඉඳන් මත්තේගොඩටම තිබෙන්නේ හරියටම මීටර් 200යි. කොට්ටාව නගරයට කිලෝමීටර් 4යි. ගංවතුර කරදර වගේ ස්වාභාවික විපත් මේ ප්‍රදේශයේ දක්නට ලැබෙන්නේ නැහැ. මේ නිවස ගැන කාට හරි උනන්දුවක් ඇති වුණා නම් අපගේ ගමගේ හෙල්ප් සර්විස් නිවාස ඉඩම් විකිණීමේ අංශයට කෝල් එකක් ලබා දෙන්න. 077 53 43 65 තමයි අපගේ දුරකථන අංකය. ඒ වගේම ඔබගේ නිවසක් හෝ ඉඩමක් විකුණා ගැනීමට තිබෙනවා නම් අපට ලබා දෙන්න. 077 53 43 65 අපට කතා කරන්න. ඔබව සම්බන්ධීකරණය කරන්න අපට පුළුවන්. ඒ වගේම අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..